අම්මා ඔළුව. වැදිලා ඉන්නේ. අඩෝ. ප්ලීස් ප්ලීස්. ආ සර්. ආ මල්ලි කෝ හෙල්මට්? හෙල්මට් කෝ හෙල්මට්? ඔය දාන් ඉන්නේ. මොකද්ද උඹලා කියන්නේ? මොකද්ද උඹලා කියන්නේ? බීලා නේද ඉන්නේ? නෑ වතුරත් නිවලා සර් බොන්නේ මම. බීලා නෑ සර්. බීලා නෑ. බීලා නැත්තම් කෝ හෙල්මට්? යකෝ උඹලාට බීලා නෑ කියන්න බෑ. උඹලා හොඳටම බීලා ඉන්නේ බලපන්. උඹලගේ නම්බර් දාන්න නෑ. මුකුත් නෑ. උඹලා හොඳටම බීලා ඉන්නේ. උඹලා හිරේ දානවා. හිරේ දාලා නමත් නෑ. උඹලා මිනීමැරුමක් කරන්නේ නේද? මට හොඳටම ෂුවර් උඹලා මේ බීලා ඇවිල්ලා අනිවාර්යෙන් හිරේ මිනීමැරුමක් කරලා දෙන්න. උඹලා මිනීමැරුම හිරේ දානවා. ඒත් එක්කම ලයිසන් නෑ. ලයිසන් 25000යි. බීලා ඉන්නේ ඒකට 35යි. හයි ස්කූල් ගහලා ඉන්න එකට 35යි. උඹලා හිරේ දාලා තමයි නවත්තන්නේ. උඹලා ඉන්න දෙන්නේ නෑ. යන්න දෙන්න සර්. හතර චාන්ස් අපි බොන්නේ නෑ සර්. හතර චුටි යකෝ උඹලා පගාව දෙන්න යන්නේ. හරි හරි සර් නම මොකද්ද? කවුද? දැන් සර් ඉස්සරහ පොලිසියෙන් ආවොත් කවුද සර් කියලා අවුලක් නෑ නේ. නෑ නෑ ඒවා හරියන්නේ ඒක අවුලක් නෑ. ඔයා බය වෙන්න එපා. මගේ නම කියන්න ඔයාට කිසි ප්‍රශ්නයක් නෑ. මට සර්ගේ නම්බර් එක පොඩ්ඩක් දෙන්න. ගා ගා. Thank you බොහොම ස්තුතියි යනවා. ගිහිල්ලා එන්න සර්. යන්න සර්. අවුලක් නෑ නේ බං. බෝ මම සේෆ් වුණේ වෙන. කොහෙද යන්නේ අපි දෙන්න? හෙල්මටුත් නෑ බීලා නේද? මේ බිව්වේ නේ. බීලා නෑ. යකෝ බීලා නෑ කියන්නේ තෝ යකෝ මට මෙච්චර ගන්න දෙනවා. මිනිස්සු මාව තම්බන්නේ. යකෝ දවසක උඹලා කීයක් හම්බ වෙනවද කියලා හිතන්නේ. කවිඳු සරුත් එක්ක බීලා. කවිඳු සර් එක්ක බිව්වේ. අර ඉස්සරහින් පොලිසි මේ ඉන්නේ. එතන ඉන්නේ. මේ බුදු බොක්ක පොඩි කාලේ යාළුවා අපි මේ එකට බීලා ආවේ. කොල්ල කරන් දෙන්නද? කොල්ල කරන් දෙන්න. හෙලෝ කවිඳු සර්. හෙලෝ. මේ අපි අර මේ අර අර හරි හරි හරි. මේ ඉස්සරහින් පොලිසියෙන් ඇල්ලුවා. මේ පොඩ්ඩක් කතා කරලා ඉන්න. ආ හා දැන් ෆෝන් එක දෙන්න. ආ කවිඳු සර්. හෙලෝ. කවුද කියලා දන්නේ නෑ. දන්නේ නෑ. දෙන්න අඳුරනවා. දන්න දන්න දන්න. කොහෙද යන පරපේ බදු දෙනෙක් අල්ලා දානවා ඉතින් කූඩුවට. ඈ?